හලෝ දැන් අපේ කේස් ට්‍රාන්ස්ප්ලාන්ට් ෆැමිලි WhatsApp group එකේ අද ප්‍රශ්නයක් අහලා තියෙනවා කේස් හිටුවට පස්සේ ඒ හිටපු කේස් කොටන් ටික හැල්න එක normal ද කියලා. ඇත්තටම කාලයක් තිස්සේ අපේ වීඩියෝස් බලපුවා නම් මේකට උත්තරය අපි කවුරුත් දන්නවා. වෙන්නේ දැන් කේස් ගහේ වැවෙන චක්‍රයක් තියෙනවා. ඇනජන් කෙනකින් තමයි අපේ කේස් ටිකට වැවෙන්නේ. ඝනකවට වැවෙන්නේ ඇනජන් කෙන ඒ චක්‍රේ කොටස. එතකොට ඒ ඇනජන් කාලදී කේස් ගහේ වර්ධනයක් වෙනවා. හැබැයි දැන් අපි කේස් ගහ පිටිපස්සෙන් ගන්නේ ඔළුව වටේ කොටසෙන් ගන්න. ඒතර එතනින් මුල විසන්ධි වෙනකොට ඒ නහර සැපියුම නැති වෙන හින්දා කෙස් ගහට වර්ධනය වෙන සිග්නල් එක නැති වෙනවා. එතකොට වෙන්නේ කෙස් ගහ යනවා ටීලර්ජන් කියලා අක්‍රිය කාලයකට. දැන් ටීලර්ජන් එක සාමාන්‍යයෙන් මාස 3ක් 4ක් වගේ. එතකොට කෙස් හිටෙව්වට පස්සේ අඩු තැනල කෙස් හිටෙව්වට පස්සේ අර කොටන් කෑල්ල හැලෙන්න පුළුවන්. මොකද ටීලර්ජන් එකට ගියාම කෙස් ගහ හැලෙනවා. මොකද අවුතෙන් කෙස් ගහක් එන්න ඕන ඇනර්ජන් එක පටන් ගත්තාම. ඉතින් ඒ කෙටි කාලයකට මාස 3කට විතර යම් ප්‍රමාණයක් සමහරගේ සේරම සමහරගේ එකක්වත් හැලෙන්නේ නැහැ. බහුතරගේ යම් ප්‍රමාණයක් හැලෙනවා. ඒතර ඒ කේස් හැල්ලා ආයෙත් වර්ධනයක් වෙනවා මාස 3ක් විතර ගියාට පස්සේ. ඊට පස්සේ සාමාන්‍යයෙන් මාස 6ක් විතර යනකොට 60ක් විතර වැවිලා ඉවරයි. ඒ වෙනකොට පීරලා හැඩයක් ගන්න පුළුවන්. අවුරුද්දක් මාස 18ක් ගියාම ඒ කේස් ටික සම්පූර්ණයෙන් වැවිලා ඒ හැරේ ඝනකමට තියෙන්න ඕන. ඒකත් එක්කම අර ඉතුරු හරිය කේස් යනකට අපි බෙහෙත් කරන හින්දා Finasteride 0.25 මාස් පතාවිලා නොබලේ කරගන්න පුළුවන්. නැත්නම් ඒ බෙහෙත ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. ඒ බෙහෙත ගෑවම අර ඉතුරු හරිය යන එක පාලනය වෙනවා. ඉතින් ඒකත් කරන්න. එතකොට කෙස් කලම්බ ආයෙත් ගන්න පුළුවන්. ඒ තමන්ගෙම වෙන ස්ථිර කෙස් කලම්බක්. ඉතින් කෙස් සම්බන්ධ උපදේශ ඕන නම් ඕන වෙලාවක කමතන්න අපි කේෂ ට්‍රාන්ස්ප්ලාන්ට්. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස්වලුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලඹක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්